බලව සාදරයෙන් පිළිගන්නවා විමලා රනා ඉස්සෙල් කුකින් channel එකට. ඉතින් අද මම අරගෙන තියෙන්නේ උළුඟු වඩේ වගේ පාම්පිටි වඩේ හදාගන්න කරත්ත වඩේ වගේ. ඉතින් අපි ඒකට අවශ්‍ය දේවල් මම අරගෙන තියෙනවා. මම ටිකක් වෙනස් විදිහට තමයි අරන් තියෙන්නේ. මම පාම්පිටි පාවිච්චි කරනකොට හුඟක්ම බලන්නේ පාම්පිටි කැපෙන්න එළවලු නම් පාවිච්චි කරන ඉතින් අපිට මේකට එහෙම එකතු කරගන්න බෑ. මම ඉතින් මේ විදිහට හදාගෙන තියෙන හින්දා ඔයාලටත් ඒ විදිහට කියලා දෙන්න මම මෙතන අරගෙන තියෙනවා. මම අම්මිරිස් කරල් කපාගෙන තියෙනවා. අම්මිරිස් කරල් 8ක්, සුදු කුණු ලොකු ගෙඩියක් චූටියට කපාගෙන තියෙනවා. ගම්මිරිස් ටිකක්, කහ කුඩු ටිකක්, කැරට් භාගයක්, ඒ වගේම ලුණු කුඩු මෙතන තියෙනවා. මිරිස් කැලි. ඉතින් ඔයාලට කහ කුඩු මේ ලුණු මිරිස් ලුණු කුඩු ගම්මිරිස් ඔයාලගේ රස අනුව එකතු කරගන්න පුළුවන් මේ සෑම දෙයක්ම ඔයාලා කැමති විදිහට. ඒ වගේම පාම්පිටි මෙතන කප් එකක් තියෙනවා. මම මෙතන මද රස්නේ වතුර ටිකක් අරන් තියෙනවා. මෙතන මට තියෙනවා කෝන් ෆ්ලෝර් හැන්දක්. අපිට මේකට මේ විදිහට ලුණුත් එක්ක දාලා කලවම් කරගත්තාම තෙත ගතිය හිටින්නේ. ඒ වගේම ටිකක් ක්‍රිස්පියට මට ඕන නිසා ඉතින් මම ඒව එකතු කරගෙන තියෙනවා. මෙතන තියෙනවා පෙරුම් කායක්. අපි සාමාන්‍යයෙන් පිටි වාගේ ಜಾති කනකොට ඉතින් අපිට බඩේ අමාරුවක් ඉන්නේ වාතයටත් හොඳයි මේ දේවල්. ඉතින් ඒවා කැපෙන જાතියක් තමයි පෙරුම් කායන් කියන්නේ. ඉතින් බොහොම හුඟක් හොඳ දෙයක්. ඒක ඉතින් කියන්න ඕනේ අපි ඕනම කෙනෙක් දන්නවා. ඉතින් මම බලමු කොහොමද මේ ටික ප්‍රසාකස් කරගන්න කියලා. මම ඊස්ට් වලට පොඩ්ඩක් මෙතන මද රසයේ වතුර එකතු කරගන්න. ඒ පොඩ්ඩක් අපි ඔය විදිහට තියෙන්න දීලා මේක මම මේ විදිහට කලවම් කරගන්න හොඳින්. මේකේ පොඩ්ඩක් ලුණු දාපුවම තෙත ගතිය ලුණු වල මෙහෙම එකතු වෙනවා. ඉතින් මේකට මම පාම්පිටි ටික ටික දාලා එකතු කරගන්නවා. අපිට අවශ්‍ය ප්‍රමාණයට වතුර යාලා ටික ටික එකතු කරගෙන මේක හොඳින් කලවම් කරගන්න ඕනේ. මම පිටි ටිකත් ඔක්කොම එකතු කරගත්තා. මම මේ කප් එකම ඒ වගේම මම පෙරුම් කායම් පොඩ්ඩක් එකතු කරගන්නවා මේකට. අපි දැන් හොඳින් කලවම් කරගමු. ලෙන ලෝකයක් දෝ එකක් වෙන තරමට. අපි උදේ බෙන්ඩර් කරන කරපිංචා ඒක අපි ඉස්මාරන් ඉතින් උදේට සතියේ දෙපාරක් විතර අපි ගන්නවා. ඉතින් ඒකේ මම අද ගත්ත ටිකේ මේ විදිහට කරපිංචා මම කෑලි කවගේ කොළ ගත්තේ නැහැ. මේ විදිහට එකතු කරගන්නවා. ඒකත් හුඟක් හොඳයි රසයි. අපි මේ විදිහට කරපිංචා හොඳට එතකොට එකතු කරගන්නත් පුළුවන්. මේකට හොඳින් එකතු වෙනවා. මේක මේ විදිහට එකතු කරගන්නවා. මම මේ විදිහට අපි වඩේ ටික හදාගෙන ලොකු බෝලයක් හදාගත්තා. මේක මම විනාඩි 10ක් විතර වහලා තියලා පස්සේ අපි වඩේ බෝල හදාගමු. ඔන්න අපේ රස වඩේ මේ විදිහට අපි හදාගත්තා. මම මේකට කැරට් තමයි එකතු කරගෙන තියෙන්නේ. ලුණුයි අමුමිරිසුයි කැරටුයි සුදු ලුණු හොඳටම දාගත්තා. මිරිසුත් සාමාන්‍ය විදිහට දාගත්තා. මම ආයෙත් කැරි මිරිස් ටිකක් එකතු කරගත්තා. ඒ වගේම කොන් ප්‍රමාණ ටිකක් එකතු කරගත්තා. එළවලු දාපු හින්දා මේකට තව ඉතින් ඔය පුළුවන් වෙලක් කට්ටිය නම් ගෝවත් එකතු කරගෙන මේ හදනවා අපි මේ ඉන්න ලේඩිස්ලා හැම. ඉතින් මම තමයි ඒගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් මේ රසට මේ විදිහට තේ බොනකොට අපිට හදාගන්න පුළුවන් කරත්ත වඩ වගේ. ඇත්තටම හුඟක්ම රසයි.
පාන් පිටි වලකින් ගත්ත නිසා තමයි මම ඒ විදිහට කැරට් එහෙම එකතු කරන්නේ. ඒක ඉතින් ඒක අකමැති කෙනෙක් ඉන්නවා නම් ඒවා එකතු කරගන්න අවශ්‍යයක් නැහැ. ඔයාලට පුළුවන් ලුණු මිරිස්, කෑලි මිරිස්, සුදු ලුණු, කරපිංචා එකතු කරලා අපි ඉතින් බොන්න හදාගන්න කරපිංචා මිරිකලා ඉතින් ඒවා කෝකටත් හොඳයි නේ කියලා හිතන් ගන්න ඒවා. අපි ඒක අහක දාන්නේ. ඒකත් අරගෙන අපි මේකට ප්‍රයෝජන ගන්න. ඒකෙන් හරිම සුවඳයි බැලෙනකොට ඒ වගේම හරිම රසයි. ඉතින් ඔයාලත් මේ වගේ රස වඩේ හදාගන්න. ඉතින් අපි බලමු දැන් වඩක් අරගෙන හිටන් අපි මේ විදිහට කපලා අපි ලුණු මිරිස් තියෙනවා. ඔයාලට පේනවා හොඳට එළවලු මෙහෙම ලස්සනට තියෙනවා කැරට් එහෙම. ඒ අතරම මෙහෙම අපිට එකතු කරගෙන තේ බොන වෙලාවට ගොඩක් වටිනවා. මේ වාගේ කඩේට අපිට දුන්නට වැඩිය බිස්කට් එකක් කනවට වැඩිය හොඳයි. අපි ඉතින් අර පාන් පිටි වලකින් හදන හින්දා තමයි අපි මේ විදිහට එළවලු එකතු කරගන්නේ. ඒක එළවලු මොකක් කරපිංචා එකතු කරගත්ත හැකි. අපේ ළඟට නැත් ඉතින් හොඳට කවන්න පුළුවන්. අපි මිරිස් මේ වාගේ එකතු කරගෙන මම මේක පිහියෙන්ම මේ විදිහට ගන්නවා. එහෙම රසට මිරිස් අඩුවෙන් දාගන්න පුළුවන්, මිරිස් වැඩි වෙන්න දාගන්න පුළුවන්. ඇත්තටම හොඳට රසට අරගෙන හිටන් මිරිස් ටිකක් ගාගත්තාම ඒ වගේම සම්බොල් හදාගන්න පුළුවන්. අපිට තියෙනවා කඩවල වගේ උණු වඩේ එක්ක සම්බොල් හදාගන්න ලුණු මිරිස් චේතන සම්බොල් සම්බාරු වගේ රසයට හදාගත්ත එක ගොඩක්ම රසයි. ඉතින් ඔයාලත් බලන්න මේ වගේ රසට හදාගෙන ඉතින් ඔයාලා කැමති නම් මගේ වීඩියෝ එකට විමලා රානා SL cooking channel එක subscribe කරන්න, like කරන්න, comments දාන්න, share කරන්න, යාළුවොත් එක්ක share කරගන්න. ඒ වගේම බොහෝම ස්තුතියි අපිත් එක්ක ඔයාලා එකතු වුණාට.